හන්ට යාළුවෝ ටික කොහොමද? අදත් තව අලුත්ම වීඩියෝ එකකින් අද කෙලින් වෙනස් වීඩියෝ එකක් තමයි ගෙනාවේ. ලංකාවේ පළවෙනි දවසේ මේ වීඩියෝ කරන්නේ. ලංකාවේ කිසිම චැනල් එකක නැති වීඩියෝ තමයි අද කරන්නේ. වීඩියෝ එකක් තමයි අද කරන්න යන්නේ. අද කරන්න යන්නේ පොඩි වල හાર્ඩ්නස් එක තියෙන 7යි. කොරන්ඩම් වල 8යි, ඩයමන්ඩ් වල 10යි එහෙම එහෙම නේ යන්නේ. එතකොට 7ට හાર્ඩ්නස් එක 7ට වැඩි හැම ජෙම් ස්ටෝන් එකක්ම මේකෙන් ඩිටෙක්ට් කරනවා. එතකොට කට්ටිය දැන් අහලා බලලා තියෙන එතකොට බිම් මීදුරු ක්වාට්ස් වගේ දේවල් නේ. එතකොට හිතෙනවා මේක බොරු කියලා. සාමාන්‍යයෙන් මැණික් තියෙන හම්බෙන්න තියෙන සම්භාවිතාවය 10ට 5ක් වගේ තමයි මේ මැණික් හම්බෙන්න තියෙන සම්භාවිතාවය තියෙන්නේ. මොකද මේක මේ පතල් සඳහා හදපු මැෂින් එකක් නෙමෙයි කොයි වෙලාවකවත්. මේ මැෂින් DR1000 කියන මැෂින් හදලා තියෙන්නේ ට්‍රෙෂර් හන්ටින් වලට. ට්‍රෙෂර් හන්ටින් වලට තමයි මේ DR1000 කියන මැෂින් එක හදලා තියෙන්නේ. මේ පැත්තට මැෂින් එක හයියෙන් වදිනවා සයිදන් එක. මේ කෑල්ල. මේ කැරට් ප්‍රමාණය නම් ගොඩක් අඩුයි මං හිතන විදිහට. මොකද මේ පැහැත් එක්ක බලද්දි ගොඩක් කැරට් ප්‍රමාණය අඩුයි මේකේ. ඔව් හරියටම 0.9 ෆුල් වීඩියෝ එක බලන්න බයෝ එකේ ලින්ක් එකෙන් හන්ඩ චැනල් එකට එන්ටර් වෙන්න. මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. Goodbye.